සිංගප්පූ හරි මෝල්ඩිව්ස් හරි යන්න හොටෙල් ඇකොමඩේෂන් එක්කම රිටර්න් එයාර් ටිකට්ස් ෆ්‍රී හම්බුනොත් කොහොමද? සිංගප්පූ එහෙම නැත්නම් මෝල්ඩිව්ස් ගිහිල්ලා ඔයාලට නවතින්න හම්බ වෙන්නේ ලක්ෂරි හොටෙල් එකක. ඉතින් මේ චාන්ස් එක හම්බ වෙන්නේ ඔන්ලයින් ෂොපින් කරන අයට සහ ඕනම ඉන්ටර්නැෂනල් පේමන්ට් එකක් කරන අයට විතරයි. මං දැන් ඔයාලට කියන්නම් කොහොමද මේකෙන් වින් කරන්න කියලා. කමර්ෂියල් බැංක් ක්‍රෙඩිට් කාඩ් එහෙම නැත්නම් ඩෙබිට් කාඩ් එකකින් ඔයා කරන ඕනම ඉන්ටර්නැෂනල් පේමන්ට් එකක්. ඒ කියන්නේ ඔයා ආසම් ෆැෂන් බ්‍රෑන්ඩ් එක පර්චේස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඉන්ටර්නැෂනල් වෙබ්සයිට් එකක් හරහා ඔයා පේමන්ට් එකක් කරොත් ඔයාව ඔටෝමැටිකලි මේකට ඇතුළත් වෙනවා. ඒ වගේම ඔයා දැනටමත් ඕවර්සීස් ට්‍රැවල් කරලා නම් ඉන්නේ ඔයා ගන්න ඕනම දෙයකට ෆිසිකල් කාඩ් පේමන්ට් එකක් කරොත් ඔයාව මේකට ඇතුළත් වෙනවා. හැබැයි ඔයා නොවැම්බර් 15ට කලින් කරන ට්‍රාන්සැක්ෂන් වල එකතුව අඩුම ලක්ෂ 2ක්වත් වෙන්න ඕනේ. ඒ වගේම ඔයා වැඩි වැඩියෙන් ෂොපින් කරොත් ඔයා වින් කරන චාන්ස් එකත් වැඩි. ඉතින් කලින් කිව්වා වගේ මේකෙන් වින් කරන පළවෙනි කෙනාට හම්බෙන ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක මොකද්ද දන්නවද? සිංගප්පූ 5 star luxury hotel එක 2 nights 3 days accommodation එක්කම ඔයාට රිටර්න් එයාර් ටිකට්ස් හම්බ වෙනවා. ඒ විතරක් නෙමෙයි, තව විනර්ස්ලා 5 දෙනෙක්ට සිංගප්පූ එහෙම නැත්නම් මෝල්ඩිව්ස් වල 4 star hotel accommodation එක රිටර්න් එයාර් ටිකට්ස් හම්බ වෙනවා. එහෙනම් ඉක්මන් කරලා ඔයාගේ කමර්ෂියල් බැංක් ක්‍රෙඩිට් කාඩ් එහෙම නැත්නම් ඩෙබිට් කාඩ් එකෙන් ට්‍රාන්සැක්ෂන් කරලා මෙන්න මේ ලක්ෂරි ටුවර් එක දිනා ගන්න.